පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ සම්මා දිට්ඨිය පිළිබඳව කාරණාවක් පැහැදිලි කරන්න. සම්මා දිට්ඨිය කියලා කියහම ඒ සම්මා දිට්ඨිය ආකාර දෙකක්. චතුරාර්ය සත්‍ය සම්මා දිට්ඨියයි දසවස්තුක සම්මා දිට්ඨියයි. චතුරාර්ය සත්‍ය සම්මා දිට්ඨිය ලබන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඒ සඳහා දසවස්තුක සම්මා දිට්ඨිය ලබලා ඉන්නම ඕනේ. එතකොට දසවස්තුක සම්මා දිට්ඨිය කියලා කියන්නේ මොකක්ද කියන කාරණාව කල්පනා කළොත් මේ ශාසනයට ඇතුල් වෙන්නත් කලින්ම කෙනෙක් ළඟ තිබිය යුතු සම්මා දිට්ඨිය තමයි දසවස්තුක සම්මා දිට්ඨිය. මේ ශාසනයේ ඇතුළට ආවට පස්සේ තමයි චතුරාර්ය සත්‍ය සම්මා දිට්ඨිය හම්බ වෙන්නේ. එතකොට දසවස්තුක සම්මා දිට්ඨිය ඊටාම විශේෂයි. අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළා සම්මා දිට්ඨිකෝ හෝති අවිපරීත දස්සනෝ. දසවස්තුක සම්මා දිට්ඨිය මොකක්ද කියලා දේශනා කරනවා. අත්ති දින්නම් අත්ති ඉට්ටං අත්ති හුතං අත්ති සුකට දුක්ඛටානං කම්මානං පලං විපාකෝ අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ අත්ති මාතා අත්ති පිතා අත්ති සත්තා ඕපපාතිකා අත්ති ලෝකේ සමග්ගතා සම්මා පටිපන්නා යේ ඉමංච ලෝකං පරංච ලෝකං සයං අභිඤ්ඤා සච්චිකත්වා පවේ දෙන්ති. මේ විදිහට දසවස්තුක සම්මාදිට්ඨිය සඳහන් කරලා තියෙනවා. කෙනෙක් බෞද්ධයෙක් බවට පත් වෙන්නේ තුනුරුවන් පිළිබඳව පූර්ණ විශ්වාසයක් ඇති වුණ දවසට. භාග්‍යතුන් වහන්සේ පිළිබඳව අල්පමාත්‍ර සැකයක් නැති වෙන්න ඕනේ. ඉතින් හරියටම බුදුන් සරණ ගියා කියලා කියන්නේ ඒ පුද්ගලයා දහම් සංගුණ නිකම්ම සරණ ගියා වෙනවා. එතකොට මේ කරුණු ටික අපිට දක්වලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේනේ. දැන් වර්තමානයේ සාමාන්‍ය අපි දන්න සමාජයේ පවා මේ දසවස්තුක සම්මාදිට්ඨියේ බොහෝ කරුණු පිළිගන්න අය අඩුයි. ඒ කියන්නේ ඔවුන්ට පිරිසිදු තිසරණයක් නැහැ කියන එකයි. ඒ නිසා අපි කාරණාව කෙටියෙන් සාකච්ඡා කරමු. කරුණු 10ක්ම තියෙන නිසා මේ ලෝකේ ජීවත් වෙන අපි හැමෝම පිළිගත යුතු කාරණාවක් තමයි යමක් දුන්නහම ඒකේ ආනිසංසයක් තියෙනවා කියන එක. අත්ති දින්නම් දුන් දෙහි විපාක ඇත. දැන් එතකොට මේ දුන් දෙහි විපාක ඇත කියන කාරණාව කොහොමද විපාක ලැබෙන්නේ කියලා අපිට දේශනා කළේ දක්ඛින විභංග සූත්‍රයේ. අපි පින්නතුන් අහලා තියෙනවා දක්ඛින විභංගයේ වාග්යතුන් වහන්සේ ආනිසංස දේශනා කරනකොට මේ විදිහට පැහැදිලි කළා. තිරිසං සතෙකුට කෑම වේලක් දුන්නොත් කෑම දුන්න පුජ්‍යලයට අනාගත ජීවිත 100ක විපාක ලැබෙනවා. එතකොට අනාගත ජීවිත 100ක අපිට බඩගින්නේ ඉන්න වෙන්නේ නැහැ. දුස්සීල මිනිහෙකුට දුන්නොත් දුස්සීලයි කියලා කියන්නේ සාමාන්‍ය මිනිස්සුත් සලකන්නේ නැති මට්ටමේ අය. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සුත් කියනවා මහ පව්කාරයෙක් කියලා. හොරකම් කරන, මංකොල්ල කන, පංච දුෂ්චරිතේම කරන කෙනෙක් තමයි මෙතන දුස්සීල මිනිහෙක් කියලා කියන්නේ. එහෙම මිනිහෙකුට කෑම වේලක් දුන්නොත් අනාගත ජීවිත 1000ක අපිට ලැබෙනවා. ඒ මිනිහෙක් නිසා තිරිසනෙකුට වඩා උසස්. ඊළඟට ඉන්නවා පෘතජ්ජන සීලවන්ත. කාටද මේ ලෝකේ පෘතජ්ජනයෝ කියලා කියන්නේ? තවම අපිත් පෘතජ්ජනයි. එතන අපිට තමයි පෘතජ්ජන කියන්නේ. එතකොට මේ සමාජයේ ඉන්නවා අපි හොඳයි කියන අය. ඒ අය මේ බෞද්ධ අය අතර විතරක් නෙමෙයි ඉන්නේ. අනික් අන්‍ය ආගමික අය අතරත් අපි හොඳයි කියන මිනිස්සු ඉන්නවා. කාටවත් කරදරයක් නැතුව, අනුන්ගේ දේවල් කඩා වඩා ගන්නේ නැතුව,
අනුන්ගේ අඩුපාඩු හොයන්නේ නැතුව තමන්ගේ පාඩුවේ ජීවත් වෙන අය. අපි කියනවා හරි හොඳ මිනිස්සෙක්. ඒගොල්ලෝ ගැන අපිට සැකේකුත් නැහැ. මොකද අපි දන්නවා ඒගොල්ලෝ හොරකම් කරන්නේ නැහැ කියලා. අපේ ගෙදර ඉස්සරහින් ඇතුල් වෙලා පිටිපස්සෙන් පිට වෙලා ගියත් අපිට මේ මිනිසයා ගැන කිසි බයක් නැහැ. හැබැයි දිවි හිමියෙන් සත්තු මරන්නේ නැහැ කියලා පොරොන්දුවක් නැහැ. දිවි හිමියෙන් හොරකම් කරන්නේ නැහැ කියලා පොරොන්දුවක් නැහැ. දිවි හිමියෙන් කාමසේවනයේ වැරදි විදිහට කරන්නේ නැහැ කියලා පොරොන්දුවක් නැහැ. නමුත් ඒ වැරදි ටික කරන්නේ නැහැ. හැබැයි පොරොන්දුවක්ම නැති නිසා සමහර වෙලාවට නොකෙරෙන්නත් බැරි නෑ. ඉතින් මහ ලොකුවට ප්‍රාණඝාත කරන්න නොගියට මදුරුවෙක් වැහුවොත් ගහනවා. කූඹියෙක් කෑවොත් පොඩි කරනවා. ඉතින් ඒ වගේ දේවල් කරනවා. ගෙදරට ඔය සත්තු කරදර කරනවා නම් මීයෝ නොයෙක් කැරපොත්තු ආදී සත්තු සමහරලාට නොයෙක් වසවිස තියලා එවුන් විනාශ කරන්න කටයුතු කරනවා. නමුත් ලොකුවට සමාජයට කරදරයක් නැති හින්දා තමයි අපි කියන්නේ හොඳ කෙනෙක් කියලා. එතකොට දැන් අපිටනේ ඒගොල්ලෝ හොඳ. හැබැයි ආර්යයන් වහන්සේලාට ඒගොල්ලෝ හොඳනේ නෑ. ආන් ඒක තමයි කියන්නේ පෘතජ්ජන සීලවන්ත. අපිට හොඳ. හැබැයි ආර්යයන් වහන්සේලාට ඒගොල්ලෝ දුසීලයි. නමුත් ඒ පෘතජ්ජන සීලවන්තයෙකුට කෑම වේලක් දුන්නොත් අපිට අනාගත ජීවිත ලක්ෂයක ලැබෙනවා. එතකොට අහසින් යන අභිඥාලාභී තවුසෙකුට කෑම වේලක් දුන්නොත් අනාගත ජීවිත කෝටි ලක්ෂයක ලැබෙනවා. තිසරණ විතරක් තියෙන කෙනෙකුට කෑම වේලක් දුන්නොත් අනාගත ජීවිත අසංකේයක ලැබෙනවා. පන්සිල් තියෙන කෙනෙක් ගැන නෙමෙයි කියන්නේ. තිසරණ විතරක් තියෙන කෙනෙකුට. ඒ කියන්නේ යන්තම් බෞද්ධ වෙච්ච කෙනෙක් අනාගත ජීවිත අසංකේයක ලැබෙනවා. ඉතින් එතනින් එහාට මේක තව වැඩි වෙනවනේ. දැන් මේ කතාවෙන් තවත් කාරණාවක් පැහැදිලි වෙනවා. අපි දන්නේ නෑනේ ඇත්තටම අපි මේ ජීවිතේ නිවන් දකීද තව ආත්ම කීයක් යන්න වෙයිද බුදුවරු කී දෙනෙක් මුණ වෙයිද කියලා අපි තාම දන්නේ නෑනේ. එතකොට තව උපදින්න තියෙන වාර නිමක් නෑ. හැබැයි අනාගතයේ උපදින ආත්ම කෝටි ප්‍රකෝටි ගණනකට හම්බ කරන්න තියෙන හොඳම තෝතැන්න මෙතන. මේ ආනිසංස කතාවත් එක්ක හිතලා බලන්නකෝ. අනාගත ජීවිත කෝටි ගානකට හම්බ කරන්න තියෙන තැනනේ මෙතන. දැන් බලන්නකෝ තිසරණ තියෙන කෙනෙකුට කෑම වේලක් දුන්නාම මට අනාගත ජීවිත අසංකේයයක් බඩගින්න ඉන්න වෙන්නේ නැහැ. එතකොට බෙහෙත් දුන්නාම වතුර දුන්නාම ඇඳුම් දුන්නාම වෙනත් එදිනෙදා ජීවිතේ අවශ්‍ය කරන දේවල් එවන් උතුම් සිල්වත් අයට දුන්නාම හැම එකක්ම මට අනාගත ජීවිත අසංකේය ලැබෙනවනේ. ඉතින් බලන්නකෝ නෑ බෑ කියන වචනයක්වත් අහන්නවත් නොලැබෙන්න තරම් කොයි තරම් හම්බ කිරීමක් මේ ජීවිතේදී කරන්න පුළුවන්ද? නමුත් අපි යෙදෙන්නේ නෑ. මේ කරුණ දැනගෙන ඇති තරම් සසරට හම්බ කරගන්න ඕනේ. මොකද මේ අවස්ථාව ඔබට මට දැනගන්න ලැබුණේ බුද්ධාන්තරයක ඉපදිච්ච නිසානේ. අබුද්ධෝත්පාද කාලයක නම් මේක අපිට තේරෙන්නේ නෑනේ. හැබැයි සසරට හම්බ කරගන්න කියලා කියන්නේ රුපියල් කාසි නෙමෙයි. එහෙම නැත්තම් මේ ධර්මදේශනා ඔය අන්තර්ජාලයට ඇතුල් කරගන්න අය බොහොම වැරදි මාතෘකාව ඔස්සේ තමයි ප්‍රචාරය කරන්නේ. සසරට හම්බ කරන්න කියන්නේ කුසල්. ඒ ටික හම්බ කරාම භවභෝග සම්පත් අපිට ඇති වෙන්න ලැබෙනවා. ඉතින් එතකොට මේ කාරණාවෙන් කියන්නේ අත්ති දින්නම් දුන් දේහි විපාක ඇත. කවුද අපිට මේ ටික කියලා දෙන්නේ? බුදුරජාණන් වහන්සේ. එතකොට කෙනෙක් කියනවා නම් දන් දෙන්න එපා. දන් දුන්නාම වෙන්නේ තියෙන ධනෙ විනාශ වෙන එකයි. ඒ හින්දා පුළුවන් තරම් එකතු කරන්න විතරයි ඕනි කියලා අර ආනන්ද සිටුවරයා වාගේ උපදෙස් දෙන්න ගියොත් මේ අදහසට විරුද්ධයි නේද එතකොට? ඒ කියන්නේ එහෙනම් භාග්‍යතුන් වහන්සේගේ මතයට අපි විරුද්ධයි. එතකොට අපිට බුදුන් සරණ යන්න බෑ. අත්ති දින්නම් දුන් දේහි විපාක ඇත. ඒක සම්මා දිට්ඨිය. යමෙක් නෑ කියනවා නම් ඒක මිත්‍යා දෘෂ්ටිය. අත්ති ඉට්ටං
මහා පූජාවේ විශේෂ විපාක ඇත. මොනවද මහා පූජා කියලා කියන්නේ? දැන් සමහර අය සමහරලාට අපි දකිනවා පහන් 84000ක් පත්තු කරනවා ධර්මස්කන්ධය වෙනුවෙන්. තව වෙලාවක අපි යනවා පහන් ලක්ෂ 3ක්, පහන් ලක්ෂ 5ක්. තව සමහර අය පහන් 5000, 10000 මේ වගේ පූජාවල් කරනවනේ. ඒවට කියනවා මහා පූජාවක්. අපි gedara පත්තු කරන පහනටත් අපි මහා පූජාවක් කියනවද? ඒක මහා පූජාවක් නෙමෙයි. මල් පූජා කරනකොටත් සමහර අය මල් ලක්ෂ ගණන් පූජා කරනවා. ඉතින් එතකොට තවත් පිරිසක් කියනවා ඔය තෙල් ගොඩක් නහත්ති කරගෙන, තිර ගොඩක් නහත්ති කරගෙන, කාලිත් නාස්ති කරගෙන, මුදලත් නාස්ති කරගෙන ඔච්චර පහන් පත්තු කරන්න ඕනේ නෑනේ. එක පහනක් පූජා කළත්, පහන් ලක්ෂයක් පූජා කළත් එකම ආනිසංසය තමයි කියලා කියන අය නැද්ද අපි අතර? ඉන්නව ඕන තරම්. නමුත් එහෙම කියනවා නම් ඒක වැරදි. මහා පූජාවේ විශේෂ විපාකයක් තියෙනවා. සුළු පූජාවකට පින්නදෙනි අත්හරින්න දෙයක් නැහෙනි. දැන් පහන් 5000ක් විතර පත්තු කරන්න ගියොත් අපිට ওই වැඩේ එක දවසින් කරන්න පුළුවන්ද? කියන්නේ පහන් පූජාවට ලෑස්ති වෙන්න පුළුවන්ද? පහන් හොයන්න ඕනේ. ඒ පහන් ගෙනල්ලා පිරිසිදු කරන්න ඕනේ. පූජාව කරන තැනට ගෙනියන්න පහන් ටික කැඩෙන්නේ නැතුව වෙනම අහුර ගන්න ඕනේ. පහන් 5000කට පිරෙන්න දාන්න තරම් තෙල් සපය ගන්න ඕනේ. තිර සපය ගන්න ඕනේ. ඔය සියල්ල කරන්න සමහරලාට දවසක් හමාරක් යනවා. එතකොට රැකියාවක් කරන කෙනෙක් වේවා, ව්‍යාපාරිකයෙක් වේවා, කාට හරි දවසක් දෙකක් නිමාඩු ගන්න වෙනවා. එතකොට දැන් පහන් 5000ක් මට තනියම පත්තු කරන්න පුළුවන්ද? හිතන්නකෝ පහන් 5000ක් පත්තු කරනවා කියහම පහන් 5000ට තෙල් දාන්න කොච්චර වෙලා යයිද? තිර දාන්න කොච්චර වෙලා යයිද? මම තනියම පත්තු කරන්න ගියොත් කෙරවලේ පහන් වලට යනකොට මුල පහන් පත්තු වෙලා සෑහෙන වෙලාවක් නිමිලා ගිහිල්ලා. ඒතර පූජාවේ ලස්සන බලන්න මට අවස්ථාව වෙන්නේත් නැහැ. ආන් ඒකට පිරිසක් ඕනේ. එතකොට ඒ පිරිස දැන් මගේ පූජාවටනේ එක්ක යන්නේ. ඒ පිරිසට මම කෑම දෙන්න ඕනේ. ඒ පිරිසට මම නවාතැන් දෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ තවත් අවශ්‍යතා මං කරලා දෙන්න ඕනේ. එතකොට මං එච්චර දෙයක් ඒ අය වෙනුවෙන් කරන්නත් වෙනවා. ඊට පස්සේ ඒ අයට උපදෙස් දෙන්න ඕනේ මේ පහන් ඔක්කොම මේ වෙලාවට පත්තු වෙන්න ඕනේ. ඕගොල්ලෝ ඊට කලින් පහන් ටික මනාව සකසලා තෙල් දාලා තිර දාලා සේරම කරලා පහන් දල්වන්න පිරිසක් සූදානම් වෙලා ඒගොල්ලෝ ඊටි පහන් හරි අරගෙන ලෑස්ති වෙලා මේ වෙලාවට මේ වැඩේ වෙන්න ඕනේ කියලා අපි දැනුවත් කරලා තියහම ඒගොල්ලෝ අපි කීප එක නෙමෙයි කරලා තියෙන්නේ. එතකොට අපිට තරහ යනවා. දැන් බාන්න පින්කමකදී කොච්චර ජය ගන්න ඕනේද කියලා. අන්න දැන් අර පහම් 5000ක් පත්තු කරන්න රැකියාවෙන් ව්‍යාපාරික ස්ථානෙන් හේනෙන් කුඹුරෙන් විවේක ගත්ත නිසා අත්හැරීමනේ. ආන් එතකොට නෙක්කම්ම පාරමිතාව වැඩෙනවා. එතකොට පිරිසක් එකතු කරගෙන ගිහිල්ලා පහසුකම් හදලා දීලා ඒ සියල්ල කිරීම තුළ මෛත්‍රී පාරමිතාව වැඩෙනවා. මම කියන විදිහට ඒගොල්ලෝ වැඩ කරන්නේ නැතිකොට මගේ හිතේ තියෙන කේන්තිය පාලනය කර ගැනීම තුළ ශාන්ති පාරමිතාව වැඩෙනවා. මට ඕනේ හැටියට පින්කම මනාව සංවිධානය කරලා සැලසුම් කරලා කටයුතු කරනකොට මට ප්‍රඥා පාරමිතාව වැඩෙනවා. එතකොට මහා පූජාවක් කියලා කියන්නේ පාරමිතා වැඩෙන පින්කමක්. එතකොට සුළු පූජාවක් කියලා කියන්නේ එහෙම අත්හැරීමක් කරන්න දෙයක් මුකුත් නෑ, පිරිසක් ඕනෙත් නෑ, මොකවත් නෑ. ඒක පහනකට තෙල් දාලා මට පත්තු කරන්න පුළුවන්. ඒ නිසා සඳහන් කළා සුළු පූජාවක් කියලා කියන්නේ හැම මොහොතකම මහා පූජාවකට සූදානම් වීමක් විතරයි කියලා. එහෙනම් මහා පූජාවේ විශේෂ ආනිසංස ඇත කියන එක සම්මා දිට්ඨියක්, නැත කියනවනම් ඒක මිත්‍යා දෘෂ්ටියක්. තුන්වෙනි කාරණාව අත්ති හුතං. මොකද්ද මේ අත්ති හුතං කියලා කියන්නේ? ආහුත සංඛ්‍යාත දානයක් තියෙනවා. මොකද්ද මේ ආහුත සංඛ්‍යාත දානය? මෙලවින් දුන්නහම පරලොවින් හම්බ වෙනවා. මෙහෙන් දුන්නහම එළවින් හම්බ වෙනවා. නමුත් පිළිගන්න පුළුවන්ද? දන් දෙන්නේ මෙහෙ. හම්බෙන්නේ මැරිලා ඉපදින ඊළඟ ආත්මේ.
විශ්වාස කරන්න පුළුවන්ද අපිට ඕක? හුඟක් දෙනා සැක කරන එක සාධාරණයි. නමුත් කවුද අපිට මෙහෙම දේශනා කළේ? භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු නිසා මේක සැක කටයුතු දෙයක් නෙමෙයි. මෙහෙම හිතන්නකෝ. බැංකු ක්‍රමය ගැන අපේ ඇයට සැකයිද? දැන් අපේ මේ පින්නතුන්ට කොහෙන් හරි මුදල් හදිසියක් වෙලා ඔබේ ඥාතියෙක් ඇමරිකාවේ ඉන්නවා නම් අපි පණිවිඩයක් දෙනවා මට මුදල් හදිසියක් තියෙනවා ඉක්මනට සල්ලි ටිකක් දාන්න. අපේ ඥාතියා ඇමරිකාවෙන් සල්ලි දාලා අපිට ආයේ පණිවිඩයක් කියනවා දැන් මම මුදල් දාලායි තියෙන්නේ ඔයගොල්ලෝ ගන්න. එතකොට අපි ලංකාවේ බැංකුවකට ගිහිල්ලා ඒ සල්ලි ගන්නවා. දැන් සල්ලි දැම්මේ කොහෙන්ද? ඇමරිකාවෙන්. සල්ලි ගන්නේ ලංකාවෙන්. දැන් ඇමරිකාවෙන් දාපු සල්ලි ලංකාවට ආවේ කොහොමද? ප්‍රශ්නයක් නෙමෙයිද? නමුත් අපි ප්‍රශ්න කරනවද? පිළිගන්නේ නැද්ද අපි? අපි පිළිගන්නවා ඇමරිකාවෙන් දාපු ගමන් ලංකාවෙන් ගත්තේ කියලා. එතකොට බැංකු ක්‍රමය ගැන අපිට අල්ප මාත්‍ර සැකයක් නැහැ. හැබැයි බුද්ධ දේශනාව ගැන සැක කරලා අහනවා මෙහෙන් දුන්නාම කොහොමද එහෙන් ලැබෙන්නේ කියලා. ආන් එහෙම ලැබෙන ලෝකේ න්‍යාය ධර්මයක් තියෙන නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මෙලවින් දුන්නාම එලවින් ලැබෙනවා. අත්ති හුතං ආහුත සංඛ්‍යාත දානයක් තියෙනවා. ඊළඟ කාරණාව අත්ති සුකට දුක්ඛටානං කම්මානං පලං විපාකෝ. මේ ලෝකයේ ජීවත් වෙන කාලේ ඔබත් මමත් විඳිනවද සැපයක් විඳිනවද දුකක්? මේ සැප දුක් දෙකටම අතීත කර්මයක බලපෑමක් තියෙනවා. අත්ති ඇත සුකට දුක්ඛටානං සැපට සහ දුකට කම්මානං පලං විපාකෝ. මේ සැප දුක දෙකම අතීත කර්මයක විපාකයයි. එතකොට දැන් හිතන්නකෝ මේ ජීවිතවල අපි කොයිතරම් දුක් වෙන අවස්ථා තියෙනවද සතුට වෙන අවස්ථා තියෙනවද? මේ දෙකටම අතීත කර්මය තියෙනවා. එතකොට මේ මුළු ජීවිතේ පුරාම මේ විපාක දෙන්නේ පෙර කරපු කර්මමද? ජීවිතේ කර්මය මතමද තියෙන්නේ? ඇත්තටම මේ විපාක දෙන්නේ මේ සිද්ධ වෙන්නේ පෙර කරපු කර්මම තමයි. හැබැයි මේ ජීවිතයේ ප්‍රඥාවන්තයන්ට ශ්‍රද්ධාවන්තයන්ට පුළුවන්කම තියෙනවා අතීත කර්ම වෙනස් කරන්න. එහෙම වෙනස් කරන්න බැරි නම් මේ බණ අහන එකේ තේරුමක් තියෙනවද? මේ ධර්ම දේශනා පින්කම් කරවලා රැස් කරන කුසල් වල තේරුමක් තියෙනවද? නෑ. අපිට බණ අහලා සිල් රැකලා දන් දීලා පින් රැස් කරලා අතීත කර්මය වෙනස් කරන්න පුළුවන්. සමහර කර්ම වලට අපේ උපතත් එක්ක විපාක දෙන්න බෑ. දැන් හිතන්නකෝ නිරයේ විපාක දෙන්න තියෙන අකුසලයකට මනුස්ස ලෝකේ ඉන්න කෙනෙකුට විපාක දෙන්න බෑනේ. නිරයේ විපාක දෙන්න ඕන එක මනුලෝදී දෙන්න බෑ. එතකොට ඒ කර්මයට විපාක දෙන්න බෑනේ. තිරිසන් ලෝකයේ විඳින දුකක් මනුස්ස ලෝකේ විඳවන්න බෑනේ. ඒක තිරිසන් ලෝකෙකම විඳින්න ඕනේ දුකක් නේ. එතකොට මට තිරිසන් ලෝකෙක ඉපදිලා විඳින්න තියෙන දුක මනුස්ස ලෝකෙ ඉපදිච්ච හින්දා මග ඇරෙනවා. හැබැයි පස්සේ කාලේ මට ඒක ආය හම්බ වෙනවා. හැබැයි ඒව ඈත් කරලා තියන්න පුළුවන් මේ ජීවිතයේ හුඟක් පින් කරගත්තාම. දැන් මෙහෙම හිතන්නකෝ අපි බැවට ගිහිල්ලා නාන්න බැස්සහම අර පාසි જાති ඇවිල්ලා සම්පූර්ණ මංකඩ වැහිලා තියෙන්නේ. ඔය සල්විහිනිය වගේ දේවල්. එතකොට අපි නානකොට අර වතුර කැළඹෙන නිසා එව්ව ඈත් වෙලා ගිහිල්ලා. හැබැයි ටික වෙලාවක් හෙල්ලෙන්නේ නැතුව හිටියොත් එහෙම ආපහු වෙලා මාව වට කරගන්නවා. එතකොට අපි මේ කරන කුසල කර්මත් එක්ක අපිට විපාක දෙන්න තියෙන හුඟක් කර්ම ඈත් වෙලා යනවා. හැබැයි ඒවා අහෝසි වෙන්නේ එහෙම නැහැ. ඈත් වෙලා යනවා. ඊට පස්සේ අපි කුසල් නොකර නිකම්ම ඉන්න පටන් ගත්තාම ආයෙත් ඈත් වෙච්ච කට්ටිය ටික ලං වෙලා මට ජීවිතේට කරදර කරනවා. නමුත් කුසල් කරලා අකුසල් ඈත් කරලා යම් දවසක වීරිය වඩලා පුළුවන් වුණොත් සෝවාන් වෙන්න
සතර අපායේ විඳවන්න තියෙන කර්ම ටික එතනින් අහෝසිම වෙලා යනවා. මොකද සෝවාන් වහන්සේ සතර අපායේ වැටෙන්නේ නැහනේ. සෝවාන් වහන්සේට සතර අපායේ දුකක් නැහැ. ආන්ගේ නිසා අත්ති සුකට දුක්ඛටානං කම්මානං පලං විපාකෝ. අපිට මේ විපාක දෙන්නේ පෙර කරන ලද කුසල් අකුසල්ම තමයි. හැබැයි ඒවා අපිට වෙනස් කරන්න පුළුවන්කමක් තියෙනවා. අපි මෙහෙම හිතමුකෝ. කෙනෙකුට අපි මොන විභාගයට ලියන්න යනවා. කෙනෙක් විභාගයට යනවා. දැන් විභාගයට යනකොට ගෙදර පෑන් තියෙනවා යාට ලියන්න. ගෙදර ඕන තරම් පෑන් තියෙනවා. එයා පෑන අරන් යන්නේ නැතුව යනවා. ගිහිල්ලා කියනවා මේ මගේ කරුමේ පෑන නැහැ. ඇත්තට මේක කරුමේද? නෑ, ප්‍රඥාව නැතිකම. පෑන් ගෙදර තිබ්බා. පෑන ගෙනිච්චේ නෑ. කෙනෙක් එළියට යනකොට අද ටිකක් වැහි කළුත් තියෙනවා. කුඩෙත් ගෙදර තියෙනවා. ඉතින් කුඩේ අරන් ගියා නම් තෙමෙන්නේ නෑ. දැන් මොහු යනකොට තෙමෙනවා. දැන් අනික් කට්ටිය අතින් කියනවා අද මම මොකක් හරි තෙමෙන්න කරුමයක් කරලා තිබ්බා. ඒකයි තෙමුනේ කියලා. ඇත්තටම තෙමෙන්නත් කරුමයක් තියෙන්න ඇති. නමුත් නොතෙමී යන්න කුඩයක් හම්බෙන්නත් වෙනම කරුමයක් තිබිලා තියෙනවා. එහෙනම් කුඩෙත් ලැබිලා තියෙනවනේ. කුඩේ අරගෙන නොගිය එක මගේ වරදක්. ඉතින් ඒක කරුමයට බාර දෙන්න බෑනේ. ඒක මගේ වරදක්. ඉතින් ඒ වාගේ මේවා එහා මෙහා කරන්න මග ඇරව ගන්න අවස්ථා තියෙනවා. අපේ සිහිය ප්‍රඥාව නැති හින්දා අපි සමහරලාට අපහසුතාවයටපත් වෙන තැනුත් තියෙනවා. නමුත් සියල්ල කර්මයේ මත සිද්ධ වෙනවා. කුසල ධර්ම අපි සිද්ධ කරන කුසල් එක කර්ම එහාට මෙහාට කරන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට සඳහන් කළා අත්ති අයං ලෝකෝ. අපි නම් ඕක පිළිගන්නවා. මෙලොවක් තියෙනවා. දැන් මේ තියෙන මෙලොවනේ. අත්ති අයං ලෝකෝ. අපේ ලෝකේ යම් ප්‍රමාණයක සැප දුක් තියෙනවද? මේ වගේම මේ සමාන සැප දුක් තියෙන තවත් මනුස්ස ලෝක මේ සක්වලේ කොච්චර තියෙනවද? නිමක් නැහැ. සක්වලවල් ප්‍රමාණයේ නිමක් නැහැනේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ අර දේශනා කරපු කාරණාවල තියෙනවනේ. විශාල ප්‍රමාණයක අබෑට පුරවලා යටින් අවීචියේ ඉඳලා උඩින් බවාග්‍රය දක්වා අබ පුරවලා යම් කෙනෙක් ඕකෙන් අබ අරගෙන නැගෙනහිර පැත්තට යනවා. ඒ යනකොට නැගෙනහිර පැත්තට හම්බෙන හැම සක්වලකටම අබෑටයක් දානවා. නැත්නම් අපි හිතමු මේ අපි ජීවත් වෙන සක්වල මේ මුළු සක්වලම අබ වලින් පුරවලා මිනිස්සු කවුරුවත් නැහැ මේ සක්වලම අබ වලින් පුරවලා මේ සක්වලින් එළියේ ඉඳලා මේ සක්වලේ තියෙන අබ අරගෙන නැගෙනහිර පැත්තට යනකොට සක්වලකට අබෑටේ ගානේ දාගෙන යනවා. සඳහන් කරනවා මේ සක්වල පුරවලා තිබිච්ච සියලුම අබ ඉවර වෙනවා. නමුත් නැගෙනහිර පැත්තට තියෙන සක්වලවල් ප්‍රමාණය තාම ඉවර නැහැ කියලා. එතකොට මේ විශ්වයේ කොයි තරම් සක්වලවල් තියෙනවද? හැම සක්වලකම මනුස්ස ලෝකයක් තියෙනවා. සක්වල ගැන දන්නව නේද? සක්වලේ ලෝක 31යි. එක සක්වලකට තියෙන ලෝක 31යි. බ්‍රහ්ම ලෝක 20යි. දිව්‍ය ලෝක 6යි. 26යි. අපායවල් 4යි. සතර අපාය 30යි. මනුස්ස ලෝක 1යි 31යි සක්වලයි. එතකොට එක සක්වලකට එක ඉරක් පායනවා, එක හඳක් පායනවා. එතකොට මේ විශ්වයේ තියෙන මේ 31 තලවල සීමාවක් නැහැ. ඒ හැම 31 තලයකම මනුස්ස ලෝකයක් තියෙනවා. එතකොට අපේ ලෝකෙට සමාන සැප දුක් තියෙන තවත් ලෝක තියෙනවා. අපේ ලෝකෙට වඩා හුඟක් දුක් සහිත තවත් ලෝක තියෙනවා. අපේ ලෝකෙට වඩා හුඟක් සැප තියෙන
දිව්‍ය බ්‍රහ්ම ලෝක වාගේ ලෝකත් තියෙනවා. එතකොට මෙහෙන් මැරෙන කට්ටිය නිරේ ගිහිල්ලා උපදින්නත් පුළුවන්. මේ මනුස්ස ලෝකේ වගේම වෙන සක්වලක තියෙන මනුස්ස ලෝකික උපදින්නත් පුළුවන්. අපිනේ හිතාගෙන ඉන්නේ මේ සක්වලේ මැරිච්ච අපි මේ සක්වලේ මිසක් පිට යන්නේ නැහැ කියලා. එහෙම එකක් නැහැ පින්නතුනි. මේ සක්වලෙන් මැරෙන කෙනා මෙයින් පරිබාහිර සක්වලවල් ලක්ෂ ගානකට එහා පැත්තේ ඉපදෙන්නත් පුළුවන්. මේ සංසාරේ හැටි එහෙමයි. දැන් කෙනෙක් හිතාගෙන ඇති මේ ජීවිතේ පින් ටිකක් කරලා මැරිලා ආයෙත් මනුෂ්‍ය ජීවිතයක් අරගෙන ඉපදිලා මේ ඊළඟ ආත්මෙ නම් නිවන් දකින්න පින් කරනවා කියලා. දැන් සමහරුන්ගේ බලාපොරොත්තුවක් තියෙනවානේ දැන් මෛත්‍රී භාග්‍යතුන් වහන්සේ දකින්න. ඉතින් මෛත්‍රී භාග්‍යතුන් වහන්සේ පහළ වෙන කාලෙට අපි වෙන ඈත සක්වලක හිටියොත් එහෙම මොනවා කරන්නද? එහෙම නේද? ඒ හින්දා උත්සාහ කරන්න ඕනේ පුළුවන් තරම් මේ සංසාරෙන් අදාද මෙතර යන්න. ඉතින් එහෙම උත්සාහ කරගෙන යනකොට පිං වැඩිලා මෛත්‍රී භාග්‍යතුන් වහන්සේගේ කාලේ අපිට ඉන්න පුළුවන් වෙන්න පුළුවන්. හැබැයි පිං වැඩෙන්න ඕනේ. නිකන් මෛත්‍රී බුදුන් දැක නිවන් දකින්නවා කියලා හිතා හිටියට හරියන්නේ නැහැ. එහෙනම් අත්ති අයං ලෝකෝ මෙලවක් තියෙනවා අත්ති පරෝ ලෝකෝ මෙහි ජීවත් වෙන අයට මැරිලා ගිහිල්ලා උපදින්න පරලෝකයක් තියෙනවා. ඒක අපේ ලෝකේ නෙමෙයි. ඒකනේ පරකීවි. පරලෝකයක් තියෙනවා. හැබැයි එහෙදි මැරෙන කට්ටියට ඇවිල්ලා උපදින්න අපේ ලෝකේ තියෙනවා. තේරුණාද කාරණාව? මේ සක්වලෙන් පරිබාහිර තවත් සක්වලවල් ඕන තරම් තියෙනවා. මේ සක්වලෙත් දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක තියෙනවා. ඉතින් මනුස්ස ලෝකෙන් මැරිච්ච කෙනෙක් ගිහිල්ලා දිව්‍ය ලෝකෙ උපදිනවා. මේ සක්වලේ වේවා වෙන සක්වලක වේවා. ඒ දිව්‍ය ලෝකෙන් චුත වෙච්ච අයට ඇවිල්ලා උපදින්න අපේ මනුස්ස ලෝකේ තියෙනවා. මෙහෙ මැරිච්ච අයට ගිහිල්ලා උපදින්න එහෙ ලෝක තියෙනවා. එහෙ ඉඳලා දැන් මේ ලෝකේ ඇරුණහම අපිට අනික් හැම ලෝකයක්ම පරලෝකයක්නේ. මොකද මගේ ලෝකේ නොවන හැමතැනම පරලෝකයක් අනුන්ගේ ලෝකයක්. එතකොට එහෙ ඉන්න අයට ඇවිල්ලා උපදින්න මෙහෙ තියෙනවා. මෙහෙ ඉන්න අයට ගිහිල්ලා උපදින්න එහෙ තියෙනවා. අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ. ඊළඟට තියෙනවා තවත් විශේෂම කාරණාවක් මේ 10ම විශේෂයි. මේ ලෝකේ සුවිශේෂී කාරණාවක් අත්ති මාතා. අම්මා කියලා කෙනෙක් ඉන්නවා. අත්ති පිතා තාත්තා කියලා කෙනෙක් ඉන්නවා. ඇත්තටම ඕක අපිට මෙහෙම කියලා දෙන්න දෙයක්ද? අම්මා තාත්තා ඉන්නවා කියන එක පුදුමයක්ද? නෑ එහෙම එකක් නෑ. අම්මා තාත්තා ඉන්න බව අපි හොඳට දන්නවා. හැබැයි අම්මා තාත්තා කියන්නේ කවුද කියලා අපි දන්නවා හුඟක් මදි. ඒ කියන්නේ අම්මා අඳුරන්නේ නැතිකමද? අම්මයි තාත්තයි දෙන්නමත් අඳුරනවා. මම මේ දන්නවා මදි කියලා කිව්වේ ඒගොල්ලන්ගේ ගුණය ගැන දන්නේ කියලා. අම්මා තාත්තා කියලා කියන්නේ ගිනි කඳන් දෙකක් කියලා කිව්වොත් වැරදි නෑ. ගිනි කඳන් දෙකක්. මොකද ගිනි කඳකට ලං වෙන්න අපිට මොනවද දැනෙන්නේ? බය. බයනේ. ඈතින් ගිනි කඳක් පේනකොට නම් බය නෑ. හැබැයි බලන්න කියලා ළඟට යන්න රස්නේ දැනෙන්න ඇති වෙන්නේ මහ බයක්. අම්මා තාත්තා ගාවට යනකොටත් ඒ වගේම බයක් තමයි දැනෙන්න ඕනේ කියන්නේ. මව සම්බන්ධයෙන් හිතන දේෙන් අපිට අකුසල් සිද්ධ වෙනවා. කියන දේෙන් අකුසල් සිද්ධ වෙනවා. කරන දේෙන් අකුසල් සිද්ධ වෙනවා. තාත්තා සම්බන්ධයෙන්ත් එහෙමමයි. අම්මා තාත්තා අඬ ගහනකොට කතා නොකර හිටියොත් අකුසලයට හේතුවක්. අකුසල් රැස් වෙනවා. මොකද අතීත පුණ්‍යවන්තයෝ මව්පියන්ට දෙපාරක් අඬ ගහන්න ඉඩ දුන්නේ නැහැ. මහා බෝසතාණන් වහන්සේ තිරිසන් ආත්මෙ ඉපදිලත් එහෙමයි. මහා තුන්ඩිල ජාතකයේ හොඳ උදාහරණය. තුන්ඩිල ජාතකයේ මහා බෝසතාණන් වහන්සේ මල්ලි දෙන්න ඌරෝ දෙන්නේ. මනුස්ස කාන්තාවක් තමයි හදාගන්නේ. හැබැයි ඇය මේ ඌරෝ දෙන්නට නන් දෙකක් තියලා තිනවා චූල තුන්ඩිලයි මහ තුන්ඩිලයි. ඌරෝ දෙන්නගේ අම්මා තමා මේ මනුස්ස කාන්තාව. අම්මා කියලා සලකන්නේ ඒ දෙන්න.
ඌරු අම්මා ඒ දෙන්න දාලා පැනලා දුවලා. අර කාන්තාව ගෙනල්ලා හදනවා. ඉතින් එක දවසක් අර කාන්තාව පුතේ චූල තුණ්ඩිල කියලා අඬ ගන්නවා. පොඩි එක්කෙනාට ඇහෙන්නේ නැහැ. නමුත් මහ තුණ්ඩිල කියනවා මල්ලී අපේ අම්මා අඬ ගහනවා. ගිහිල්ලා බලලා වරෙන් අම්මා දෙපාරක් අඬ ගහනකන් ඉන්න එක නරකයි. අම්මා අපිට අඬ ගන්න දෙපාරක් වෙහෙසෙන එක හොඳමදි. වෙස්සන්තර ජාතකයේ බලන්නකෝ. ජාලිය කුමාරයයි ක්‍රිෂ්ණජිනා කුමාරියයි ජූතකයට දෙනවා කියලා දැනගත්තාම දුවගෙන ගිහිල්ලා පොකුණට පැනලා නෙළුම් කොළ දෙකක් ඔළුවේ තියාගෙන හැංගෙනවා. අපේ අම්මා එන්නතුරු එළියට එන්නේ නැහැ. නමුත් වෙස්සන්තර රජුරු දුවලා තියෙන අඩිපාර දිගේම කුටිය පිටිපස්සට ඇවිල්ලා පුතේ ජාලිය කියලා එකපාරයි යන්න ගහන්නේ. අර නෙළුම් කොළේ යට ඉඳගෙන කල්පනා කරනවා මගේ තාත්තා දෙපාරක් අඬ ගහනකම් ඉන්න එක මං වගේ පුතෙකුට සුදුසුමදි. සංසාරේ පින් කරගෙන එන මං වගේ පුතෙකුට තාත්තා දෙපාරක් වෙහෙසවන එක සුදුසුමදි. නිසා එක පාරයි පුතේ ජාලිය කියන්නේ කලින් හිතුවත් අම්මා එනකන් එන්නේ නැහැ කියලා ගොඩ වෙලා දුවගෙන එනවා. ජාලී කුමාරයා කියන්නේ කවුද? රාහුල මහරහතන් වහන්සේමයි. එතකොට අහනවා පුතේ කො නංගි? නංගි ගියපු තැන කියන්නේ නැහැ. නංගි තින්නේ පොකුනේ. ඉතින් නංගිට බොහොම ආදරෙයි අයියා. දැන් කොහොමද බමුණට දෙන්නනේ යන්නේ. මම දුන්නාවේ නංගිවත් ඉතුරු වෙයිනේ අම්මට. ඉතින් ඒ හින්දා කියනවා තාත්තේ මේ බොරු කියන්නෙත් නෑනේ. උදාහරණයක් තමයි කියන්නේ තාත්තට. තාත්තේ මෝ දෙන්නෙක් එක තැනක කෑම කකා ඉන්නවා. හදිසියෙ කොටියෙක් පයින්නවා. ඒ මෝ දෙන්න කතා කරගන්නවද කියලා අහනවා. උඹ ඔහාට දුවපන් මම මෙහාට දුවන්නම්. නැත්නම් උඹ කොහාටද දුවන්නේ මම කොහාටද දුවන්නේ කියලා මෝ දෙන්න කතා කර දුවන්නේ කියලා අහනවා. ජීවිත බයට ඒ දෙන්න විශ්වෙච්ච පැත්තට දුවනවා. ඉතින් තාත්තේ අපේ අම්මා නැති වෙලාවේ අපි දෙන්නනේ යන්නේ. ඉතින් මාත් බයයි නංගිත් බයයි. මම නම් පොකුණට පැනලා හැංගුණා. ඉතින් ඒතකොට කියන්න හදන්නේ නංගිත් ඒ වගේම හැංගෙන්න ඇති. ඉතින් රජුරු නමුත් අඬ ගහනවා දුවේ ක්‍රිෂ්ණජිනා කියලා. හැබැයි එක පාරමයි මගේ තාත්තා දෙපාරක් අඬ ගහන එක මං වගේ දුවෙකුට වටින්නේ නැහැ. තාත්තා අඬ ගහනකන් ඉන්න එක. ඒ උත්පලවන්නා රහත් මෙහෙණින් වහන්සේමයි එදා දුව. ඉතින් ගොඩ වෙලා මේ මොහොතේ මෙනවා. එතකොට මේ අතීත පුණ්‍යවන්තයෝ එදත් කල්පනා කළා මව්පියෝ දෙපාරක් අඬ ගහනකන් ඉන්න හොඳ නැහැ. මව්පියෝ වෙහෙසන්න හොඳ නැහැ. ඒතර මව්පියෝ විශේෂයි. මේ කාරණාවෙන් ඒක හොඳටම තේරෙනවා. දැන් අපේ පින්නතුන් දන්නවනේ ආනන්තරීය පාප කර්ම. මේ ලෝකේ භයානකම අකුසල් 6ක් තියෙනවා. මොනවද මේ 6? ආනන්තරීය කර්ම 5යි. ඊටත් වඩා භයානක එක තමයි මිත්‍යා දෘෂ්ටික කර්මය. ඒ වගේ භයානක අකුසල් 6ක් තියෙනවා. සංඝ ભેදය, ලෝහිතුප්පාදක කර්මය, මහරහතුන් නැසීම, මව මැරීම, පියා මැරීම කියන පහ. එතකොට රහත් නොවි රහත් මග ආසන්නයට ආපු කෙනාටනේ අපි කියන්නේ අනාගාමින් වහන්සේ. ඊට පල්ලෙහින් ඉන්නේ සකදාගාමින් වහන්සේ. ඊට පල්ලෙහින් ඉන්නේ සෝවාන් වහන්සේ. මේ තුන් දෙනාම මරණයටපත් වුණොත් නිරේට යන්නේ නැති අය. සෝවාන් වහන්සේගේ ඉඳලා ඉහළට නිරය සම්පූර්ණ ප්‍රතික්ෂේප වෙලා නිරේට යන්නේ. අනාගාමින් වහන්සේ සමහරලාට අපවත් වෙනවත් එක්කම උපදින්නේ බඹලොව. ඉතින් සකදාගාමින් වහන්සේත් කොහොමත් සුගතියි. සෝවාන් වහන්සේත් එහෙමයි. එතකොට රහතන් වහන්සේගේ ඝාතනයෙන් පස්සේ අනාගාමින් වහන්සේගේ ඝාතනය ආනන්තරීයයි කියලා කොතනවත් කියලා නැහැ. කොතනවත් කියලා නැහැ. නමුත් අම්මා ඝාතනය කිරීම ආනන්තරීයයි. සමහර වෙලාවට අපේ අම්මට තිසරණයි පන්සිලුයි දෙකම නැති වෙන්න පුළුවන්. කිසිම සීලයක් කිසිම රැකවරණයක් අම්මා ළඟ නැති වෙන්න පුළුවන්. නමුත් සිල් නැති ගුණ නැති අම්මා මැරුවත් මට ආනන්තරීයයි. අනාගාමින් වහන්සේ මැරුවට ආනන්තරීය වෙන්නේ නැහැ. තිසරණේවත් නැති අම්මා මැරුවොත් ආනන්තරීයයි.
දැන් තේරෙනවද වෙනස? අනාගාමින් වහන්සේ කියන්නේ කොහොම කෙනෙක්ද? තිසරණවත් නැති අම්මා කියන්නේ කොහොම කෙනෙක්ද? නමුත් අනාගාමින් වහන්සේ මරුවොත් ආනන්තරිය නෑ. හැබැයි තිසරණවත් නැති අම්මා මරුවොත් ආනන්තරියයි. ආන් ඒකෙන් පේනවා මව්පියන්ට කොයිතරම් විශේෂිත ස්ථානයක් මේ ලෝකේ තියෙනවද? ආන් ඒකයි අත්ති මාතා, අත්ති පිතා. අම්මා කියලා විශේෂ කෙනෙක් ලෝකේ ඉන්නවා. තාත්තා කියලා විශේෂ කෙනෙක් ලෝකේ ඉන්නවා. ඒ මව්පියන් සම්බන්ධයෙන් පිළිපදිනම එක කොහොම කළ යුතුද කියන කාරණාව දරුවෝ තමයි තීරණය කරන්න ඕනේ. ඊළඟට සඳහන් කළා අත්ති සත්තා ඕපපාතිකා. 8 වෙනි එක. ඕපපාතික සත්වයක් ඇත. කවුද මේ ඕපපාතික කියලා කියන්නේ? මවෙක් පියෙක් නැතුව උපදින අය. ඕපපාතික සත්වයක් ඇත. දෙවියෝ උපදින්නේ එහෙමයි. නිරයේ උපදින්නේ එහෙමයි. ඒතර දෙවියන්ට නම් දරුවෝ ඉන්නවා. සමහර සූත්‍රවල සමහර ධර්මදේශනාවක් අහනකොට එහෙම දෙවියන්ගේ දරුවෝ මේ අහවල් දෙවියගේ පුතු කියලා කීවොත් මේ කාරණාවත් එක්ක අපේ පින්නතුන්ට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. දැන් එදා දේශනාවේ හාමුදුරුවෝ සඳහන් කළා දෙවියෝ ඕපපාතිකයි කියලා. දැන් අද දේශනාවේ කියනවා දෙවියන්ට දරුවෝ ඉන්නවා කියලා. එතකොට අපිට පැටලෙනවනේ. මොකක්ද හරි කියලා. දෙවියන්ට දරුවෝ ඉන්නවා. හැබැයි ඒ දරුවෝ කුසෙන් බිහි කරගත්ත අය නෙමෙයි. ඒකයි ඕපපාතිකයි කියන්නේ. එතකොට කුසෙන් බිහි කළේ නැත්නම් කොහොම බිහි කළාද? සඳහන් කරනවා යම් දෙවියෙකුගේ උකුලේ හදිස්සියේම දරුවෙක් පහළ වුණොත්, උකුලේ වේවා, පපුව උඩ වේවා කෙනෙක් පහළ වුණොත් දෙවියෙක් ඒ දරුවෙක්. උකුලේ පහළ වුණොත්, කොහේ හරි ඇඟ උඩ පහළ වුණොත් දරුවෙක්. යහනේ පහළ වුණොත් බිරිඳක්. තේරුණාද කාරණාව? උකුලේ පහළ වුණෙත් දරුවෙක්. ඒ දෙවියගේ යහනේ පහළ වුණොත් ඒ තමන්ගේ පරිවාර දිව්‍යාංගනාවක්. එතකොට ඕපපාතිකව උපදිනකොට කිරි දරුවෝ උපදින්නේ නැහැ. කාන්තාවක් නම් 16 හැවිරිදි වයසේ තරුණියක් වගේ තමයි එකපාරම පහළ වෙන්නේ. අවුරුදු 16ක තරුණියක් වගේ. පිරිමියෙක් පහළ වෙනවා නම් 20 වයසේ තරුණියෙක් වගේ තමයි එකපාරම පහළ වෙන්නේ. නැත්තම් දිව්‍ය ලෝකේ කිරි දරුවෝ පහළ වෙලා කිරි දෙන්න කෙනෙක් නැහැනේ. එහෙනම් අර විදිහට තමයි පහළ වෙන්නේ. ආන් එහෙම පහළ වුණ අයට තමයි ওই දරුවෝ කියලා දේව දරුවෝ කියලා කියන්නේ. එතකොට ඕපපාතිකයි. නිරේත් ඕපපාතිකයි. මනුස්ස ලෝකෙත් ඉන්න ඕපපාතිකව උපදින අය. හොඳම උදාහරණේ අම්බපාලි. අම්බපාලිට අම්මෙක් තාත්තෙක් නැහැනේ. අඹ ගහක් මුල හිටි හැටි පහළ වෙච්ච කෙනෙක්. හැබැයි ඉතින් ප්‍රාර්ථනාවක් තිබිලා තියෙනවා. මොකද්ද ප්‍රාර්ථනාව? කවදාවත් මව් කුසක උපදින්න එපා කියලා. කාශ්‍යප බුද්ධ ශාසනය තමයි ඒ ප්‍රාර්ථනාව කරලා තියෙන්නේ. ඇයි මව් කුසේ උපදින්න එපා කියන්නේ? මව් කුසේ තියෙනවා නිරයවල් ගණනාවක දුක. ජාතිපි දුක්ඛා විස්තර කරන තැන බුදුරජාණන් වහන්සේ ඒක පැහැදිලි කරලා තියෙනවා. අම්මගේ කුසේ ඉන්න කාලේ කොයි තරම් දුකක් විඳිනවද කියලා. ඒ හින්දා තමයි ඇය පින් කර කර ප්‍රාර්ථනා කළේ මව් කුසක උපදින්න එපා. නිවන් දකින ආත්මෙත් ඇයට ඒක ඒ විදිහටම විඳින්න සිද්ධ වුණා. ඕපපාතික උපතක්. සංසේදජ උපතක් මිනිස්සුන්ට නම් තියෙනවා. සීතල ප්‍රදේශවල තෙතමන තියෙන තැන්වල උපදින එක. පොක්කර සාති බ්‍රාහ්මණය නෙළුම් මලක උපදින්නේ. මහා පදුම දේවිය නෙළුම් මලක උපදින්නේ. එතකොට කෙසේ වෙතත් මිනිස්සු අතරත්, තිරිසන් සත්තු අතරත්, දෙවියෝ අතරත්, නිරිසත්තු අතරත් ඕපපාතික උපත් තියෙනවා. ඒක පුදුමයට කාරණාවක් නෙමෙයි. එතකොට ඕපපාතික උපතක් තියෙනවා කියන එක පිළිගැනීම සම්මාදිට්ඨිය, ප්‍රතික්ෂේප කිරීම මිත්‍යා දෘෂ්ටියක්. අවසාන කාරණාව තමයි අත්ති ලෝකේ සමග්ගතා සම්මා පටිපන්නා යේ ඉමංච ලෝකං පරංච ලෝකං සයං අභිඤ්ඤා සච්චිකත්වා
පවේදෙන්ති. අත්ති ලෝකේ සමග්ගතා. සම්මා පටිපන්නා. මේ ලෝකේ ඉන්නවා ශ්‍රමණ බ්‍රාහ්මණයෝ කියලා જાතියක්. කාටද ශ්‍රමණ කියලා කියන්නේ? දැන් බ්‍රාහ්මණ කියලා කියන්නේ පව් බැහැර කළ, පව් දුරස් කළ, බාහිත පාපී, සමිත පාපී ශ්‍රමණ බ්‍රාහ්මණ කියලා જાතියක් ලෝකේ ඉන්නවා. ඊටාම උසස් සිල් ගුණ වලින් පොහොසත්. ඒ සියලු දෙනාටම වඩා උඩින් මේ ලෝකේ වැඩ ඉන්නවා කවුද? දැන් ශ්‍රමණ බ්‍රාහ්මණ, ඊළඟට මහ රහතන් වහන්සේලා, මේ සියලු දෙනාටම උඩින් ලෞතර බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. අත්ති ලෝකේ සමග්ගතා සම්මා පටිපන්නා. ගේ ඉමංච ලෝකං පරංච ලෝකං සයං අභිඤ්ඤා සච්චිකත්වා. ඒ භාග්‍යතුන් වහන්සේ ලෝකේ පහළ වෙලා අපිට මෙලව පරලව යහපත් කරගන්න මඟ මනවින්ම දේශනා කොට වදාලා. මෙලව යහපත් කරගන්න හැටි, පරලව යහපත් කරගන්න හැටි විතරක් නෙමෙයි, සංසාරයෙන් එතර වෙන හැටිත් ඒ මහා පුරුෂෝත්තමයන්න් වහන්සේ දේශනා කළා. සාමාන්‍ය ලෝකයේ ජීවත් වෙන අයට නොවැටහෙන දේවල් උන්වහන්සේට වැටහෙනවා. දැන් අපිට වැටහෙන්නේ නැති දේවල් අපිට වඩා උසස් නුවණක් තියෙන කෙනෙකුට වැටහෙනවා. එවන් අයට වැටහෙන්නේ නැති දේවල් සෝවාන් සකදාගාමි අනාගාමි උත්තමයන්ට වැටහෙනවා. එවන් අයට වැටහෙන්නේ නැති දේවල් රහතන් වහන්සේලාට වැටහෙනවා. හැබැයි හැමෝගෙම අවබෝධ ඥානය සීමා සහිතයි. නමුත් මේ ලෝකේ මේ අවබෝධ ඥානයේ සීමා රහිත අය නැද්ද? ඉන්නවා. ඒ වෙන කවුරුවත් නෙමෙයි. ඒ අවබෝධ ඥානයේ සීමා රහිත බවක් තියෙන උත්තමයන්ට තමයි සර්වඥ කියලා කියන්නේ. සියල්ල දන්න මහෝත්තමයන්න් වහන්සේ. නොදන්නා දෙයක් නැහැ. නොහඳුනන දෙයක් නැහැ. මේ විශ්වය යම් තරම්ද බුදුරජාණන් වහන්සේගේ ඥානය එපමණයි. ඒ කියන්නේ විශ්වයේ නොදන්න දෙයක් නෑ. විශ්වය යම් තාක්ද සර්වඥතා ඥානය එපමණයි. සර්වඥතා ඥානය යම් පමණක්ද විශ්වයේ පමණයි. දෙමනම් ඥාන සාගරයේ විශ්වයේ ඉක්මවලා තියෙනවා. දේශනා කළා නම් ශ්‍රී මුඛයෙන් යම ඒක මේ ලෝකේ එහෙම නෙමෙයි කියලා කියන්න සමත් තවත් කෙනෙක් විශ්වයේ කොහෙවත් නැහැ. ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් තවත් බුදුරජාණන් වහන්සේ නමකගේ දේශනාව ඔහොම නෙමෙයි මෙහෙමයි කියලා වැරදි හදන්නේ නෑ. ඒ හැම දේශනාවක්ම එකම වගේමයි. කිසිම වරදක් නෑ. එහෙමනම් මේ ලෝකේ අපි සඳහන් කළානේ අපිට ඔක්කොම තේරෙන්නේ නැහැ කියලා. ඇත්තට ඉතින් අපිට නම් මොනවද තේරෙන්නේ නේද? අපිට තේරෙන්නේ නැහැ. නමුත් යම් ප්‍රමාණයක් අපිට වඩා තේරෙන අය ඉන්නවනේ. එතකොට ඒ අයට හිතෙනවා මෙන්න මේ දේ හරි කියලා. සමහර දේවල් තම තමන්ට හිතෙන විදිහට අදහස් ප්‍රකාශ කරනවානේ. හැබැයි අපි හිතන හැම එකම හරිද? නෑ. අපි හිතන හැම එකම හරි නෑ. හැබැයි ලෝකේ හැම දෙයක්ම දන්න කෙනෙක් ඉන්නවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මෙහෙම කළොත් මෙහෙම වෙනවා. එතකොට තවත් කෙනෙක් කියනවා නෑ එහෙම වෙන්නේ නෑ. එතකොට එයාට සර්වඥතා ඥාණයෙන් වැටහෙන තරම් වැටහෙන්නේ නෑ. ආන් එහෙම ඉදිරිපත් කරන මතවලට කියනවා මිත්‍යා දෘෂ්ටි කියලා. දැන් එතකොට දැන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු කරුණු 10ක් මේ තියෙන්නේ. එතකොට සමහර භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා දන් දුන් දෙහි විපාක ඇත. සමහර කෙනෙක් කියනවා දෙන්න එපා තියෙන ඒවා ඉවර වෙනවා විතරයි වෙන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මහා පූජාවේ විපාක ඇත. සමහර කෙනෙක් කියනවා ඔච්චර මල් කඩලා පරිසරෙත් විනාශ කරලා පන්සල්වත් කහල් ගොඩවල් ගොඩ ගහනවට වඩා මල් වට්ටියක් දෙකක් කඩලා පූජා කරගත්තාමයිද? නමුත් ඊට වඩා භාග්‍යතුන් වහන්සේ දන්න නිසායි මහා පූජාව ගැන කිව්වේ. අත්ති හුතං මෙලවින් දුන්නහම පරලොවින් ලැබෙනවා. සමහර කෙනෙක් කියනවා එහෙම එකක් වෙන්නේ නැහැ.
මෙලවින් දෙන්න ගියහම වෙන්නේ තමන් හම්බ කරගත්ත කිවරෙන එක විතරයි. අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ. කෙනෙක් කියනවා පරලොවක් නැහැ. ණයට අරන් හරි ගිතෙල් කාලා සැපට ජීවත් වෙන්න කියලා ඔය සත්‍ශාස්ත්‍රූරු එහෙම සමහර අය කිව්වේ. මේ ජීවිතේ විතරයි තියෙන්නේ. ඔය සමහර මිත්‍යා දෘෂ්ටික කණ්ඩායම් කියන්නේ අපි ආයෙ උපදින්නේ නැහැ. සත්තු මරාගෙන කෑවා කියලා අපිට වෙන දෙයක් නැහැ. ඒ සත්තු ඉන්නේ අපිට මරාගෙන කන්න තමයි. ඉන්න ටිකේ හොඳට කාලා ජීවත් වෙන්න ඕනේ කියන සමහර අය ඉන්නේ. මෙලොවක් තියෙනවා කියලා පිළිගන්නවා පරලොවක් තියෙනවා කියලා පිළිගන්නේ. භාගයයි පිළිගන්නේ. අම්මා තාත්තා ගැන විශේෂ විශ්වාසයක් නැහැ. එතකොට ඒ ඔක්කොම තම තමන්ට වැටෙන හැටිනේ. නමුත් සර්වඥතා ඥාණයෙන් තමයි දේශනා කොට වදාළේ මෙන්න මේ කාරණා 10 යමෙක් පිළිගන්නවා නම් ඒක සම්මාදිට්ඨියක්. යමෙක් ප්‍රතික්ෂේප කරනවා නම් සම්පූර්ණයෙන් හෝ අඩක් ඒක මිත්‍යා දෘෂ්ටියක්. මිසදිටු ගත්තෝ සසර බොහෝ කාලයක් අසරණ වෙනවා. සම්මාදිට්ඨිය බැසගත් අය වහවහ සසර ඉවර කරනවා. ආන් ඒක නිසා මෙන්න මේ කාරණා 10 ඇත්තටම බෞද්ධයෙක් වෙන්නත් කලින්ම අපි විසින් පිළි අරන් තිබිය යුතු කාරණා 10ක්. යමෙකුට මේ කාරණා 10න් එකක් හෝ ස්වල්ප වශයෙන් හෝ සැකයි නම් ඔහුට හරියටම බුදුන් සරණ යන්න තාම බාධාව තියෙනවා. නමුත් යමෙක් මේ කරුණු 10 පිළිගෙන තිසරණ සරණ ගියා කියලා කියන්නේ මේ ලෝකේ අත්හැරෙනවත් එක්කම දෙව්ලොව උපදිනවා. තිසරණේ තියෙන වටිනාකම නේක සඳහන් කළේ මේ ලෝකේ යම් මොහතක අත්හරිනවද ඊළඟ නිමේෂයේ සුගතියේ පහළ වෙනවා. තිසරණේ වටිනාකම. එඳ නිවැරදිව හරියටම සැක නැතුව බුදුන් දහම් සඟුන් සරණ ගිහිල්ලා බෞද්ධකමට එන එක අපි ජීවිතයේ ලබන විශාල ජයග්‍රහණයක්මයි.